තිරිසන් ලෝකේ ඉඳලා ආපු අය මේ ලෝකේ ඒ ගති පෙන්눔 කරනවා. පෙරේත ලෝකේ ඉඳලා ආපු අයත් ලාවට ගතිය පෙන්눔 කරනවා. දිව්‍ය ලෝකේ ඉඳලා ආපු අය ගතිය පෙන්눔 කරනවා. බ්‍රහ්ම ලෝකේ ඉඳලා ආපු අය ගතිය පෙන්눔 කරනවා. නානත්ත් කාය නානත්ත් සංඥා. මිනිස්සු එක එක ශරීර වලින් එක එක විදියට හිතනවා. ගෙදර 5 දෙනා ලෝක 5කින් ආපු අය. දැන් මේ 5 දෙනා එක අදහසකට ගන්න පුළුවන්ද? බෑ. ඕකයි ගෙවල් වල තියෙන අදහස් වල විවිධත්වය හැදෙන්නේ එහෙම. තින් ලෞතර බුදුරජාණන් වහන්සේ වදාලා කන කැස් බෑවා වියසිදුරෙන් අහස බලනවා වගේ දුර්ලභ මනුස්ස උප්පත්තියක් ලැබෙනවා. මේ මනුස්ස උප්පත්තිය ලැබිච්ච වෙලාවේ මිනිස්සු කනවා බොනවා අඳිනවා හැඟීම් දැනින් අනුව කටයුතු කරනවා අවසානයේ මැරිලා යනවා. ඒ මිනිස්සුන්ට බුද්ධ ශාසනයක් හම්බෙන්නේ කලාතුරකින්. මනුෂ්‍ය ජීවිතේට බුද්ධ ශාසනයක් හම්බෙන්නේ කලාතුරකින්. බුදුරු හැමදාම පහළ වෙන්නේ නැහැ. කලාතුරකින්. දැන් අපි බුදුරජාණන් වහන්සේ අපේ බුදුරජාණන් වහන්සේ දීපංකර බුදුරජාණන් වහන්සේගේ පාමුල්ල සුමේදංකර තාපසතුමා වෙලා විවරණ ගත්තේ මඩගොඩේ වැතිරිලා. අහලා තිනවනේ. එකල අපි හිටියද නැද්ද සංසාරේ? හිටියා. හිටියා ඇති නෙවෙයි හිටියා. ඒතර එදා විවරණ ගත්ත අයත් දැන් සම්බුදු වෙලත් පිරිනවම් පාලා. එතනින් මෙහා අසංකේය 4කුත් කල්ප ලක්ෂයකට කලින් දීපංකර බුදුරජාණන් වහන්සේ පහළ වුණේ. එතනින් මෙහා බුද්ධ ශාසනවල කෝටි කෝටි ගණන් රහත් වුණා. අපි කිසිම තැනකට අපි අහුවුන්නේ නැහැ. ඔය අටුවාවල කතා වෙනවා මේ ලෝකේ 512000ක් විතර බුදුරු පහළ වුණා කියලා. ඒකට ওই 512000කට කලින් පහළ වෙච්ච බුදුරජාණන් වහන්සේ පහළ වෙනකොටත් අපි සංසාරේ හිටියා. අපි සංසාරේ හිටියා. ඒ කිසිම ශාසනයක නිවන් දකින්න බැරි වුණා. නිවන් දකින්න බැරි වුණේ රාගයෙන් හිටියා, රාගයෙන් නිදහස් වුන්නේ නැහැ. ද්වේෂයෙන් හිටියා, ද්වේෂයෙන් නිදහස් වුන්නේ නැහැ. මෝහයෙන් හිටියා, මෝහයෙන් නිදහස් වුන්නේ නැහැ. දැනුත් රාග දේශ මොහොත් එක්කම ඉන්නවා. එකම වැඩේ නැවත නැවත කර කර ඉන්නවා. ගෙවල් හදනවා කියන එක සංසාරේ කෝටි කෝටි වාරයක් කළසේ. ඒකම අලුතෙන් කරනවා. කසාද බඳිනවා කියන එක සංසාරේ කෝටි කෝටි වාරයක් කළා තියෙනවා. ඒකම නැවත කරනවා. ඇවිදිනවා කියන එක සංසාරේ කෝටි කෝටි වාරයක් කළා තියෙනවා. ඒකම කරනවා. අපි කරන හැම දෙයක්ම සංසාරේ කලින් කරපු ඒවා කරන්නේ. සංසාරේ කලින් නොකරපු දේවල් තමයි මේ බුද්ධ ශාසනයක බලවත් කුසල් රැස් කරගන්න එක. බලවත් කුසල් රැස් කරගන්න එක. 512000ක් බුදුරු ලෝකේ පහළ වුණා නම් ඒ හැම එකකටම අපිට මොකවත් කරගන්න බැරුව අපි නිරේ වැටි වැටි, තිරිසන් ලෝකේ වැටි වැටි, පෙරේත ලෝකේ වැටි වැටි ආපු දුක්ඛන්ද